ඉතින් එළම කියලා සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා අදත් ඉතින් ගේමින් නවා YouTube channel එකට. ඉතින් අද අපි ගහන්න යන්නේ හොරර් ටේල් තුන්වෙනි ගේම් එක. ඉතින් ගයිස් මේ කට්ටිය මගෙන් ඉල්ලා තිබ්බ අපි ලෝ දාගමු නැත්තම් රෙකෝඩර් එකක් ගෙන්න බලන්න. මේ අයියෝ කන්ටිනියු නෙමෙයි වැරදුනා. මම මේක ටිකක් ගැහුවා ගයිස්. මේ දැන් එතෙන් තමයි ලෝඩ් වෙන්නේ. දැන් මේ ඉන්න ඉන්න අපි ආ මුලින් ඉඳන් ගහමු චුට්ටක් ඉන්න අපෝ. එනම කරදරේ බං. අපි ආ මුලින් ඉඳන් ගහමු ගයිස් නිව් ගේම්. ප්ලේ කරමු නයිස්. මේක ෆුල් ගේම් ප්ලේ එක නම් ඉතින් අද හම්බෙනවා මචං. පැයක් ද කොහෙද තියෙනවා ඉතින්. අපි බලමු ගහන්න හරිද? අවුලක් නැති පැයට වඩා ඉක්මනට ගහන්න පුළුවන් වෙයි. මොකද මම මේකේ බඩු ගැනත් දන්නවා, තියෙන තැන් ගැනත් දන්නවා. මේකේ ප්‍රෝ කෙනෙක් වගේ තමයි ඉතින් මං හරිද? කෙලින්ම මේ කතා නැතුව අපි කෙලින්ම ගේම් එක ගහමු. මේක ගගනි කියලා යාළුවෙක් ඉල්ලා තිබ්බ. ඉතින් ඌට දෙන්න තමයි මම මේක රෙකෝඩ් කරන්නේ. පොඩ්ඩක් ඉන්න, මේ මෙතන බ්ලූ ප්‍රින්ට් එකක් තියෙන එක ගන්න ඕනේ. ඉතින් මම මේ ගේම් එක ගැන කියලා දෙන්නේ නෑ කියලා වයින් වෙන්න එපා හරිද? මේ බලන් ගහපල්ලා උඹත්. මේ ඒකේ ස්ටෝරිය බලන්න ඕන නම් අනේ මන්ද මන් හිතා ගන්න බෑ. මේ අපි කෙලින්ම පල්ලෙහාට යමු. පල්ලෙහාට ගිහිල්ලා ගුල් ටිකක් හදා ගන්නත් තියෙනවා. වැඩ ටිකක් තියෙනවා කරන්න. මේක දාන්න ඕනේ. ඊට පස්සේ මේකත් අරගෙන මේකත් දාන්න ඕනේ. ඊට පස්සේ මේකෙන් මේ හදා ගන්න ඕනේ අපි. අල දැම්මා, ගම් එක දැම්මා, ඊට පස්සේ කාඩ්බෝඩ් ටික දැම්මා. උකුල නැස්ති. හරි බං ඉතින් කාඩ්බෝඩ් ටිකක් දාගත්තා. ගැම්මට මචං ඉතින් මේ දවස් ටිකේ පැකේජ් එකක් දාලා තියෙන්නේ. ඒකෙන් ඉතින් වීඩියෝ දානවා මං එක දිගට වගේ. මේ කලින් වීව්ස් එකට කලින් වීඩියෝ එකට එච්චර කමෙන්ට් ඇවිල්ලා තිබෙන්නේ නෑ. අවුලකුත් නෑ. ඉතින් ෂේප් තිබ්බ හරිද? එතන ෆියුස් එක නෑ බං. අයියෝ අද ෆියුස් එක නෑ වගේ. අද නෑ කියන්නේ මං වෙන දවසක රෙකෝඩ් කරද්දි මේ ෆියුස් එක ඔයත් තිබ්බේ නෑ. දැන් වෙන කොහේ හරි තිබිලවත් හම්බුනොත් හොඳයි අපිට. නැත්තන් එහෙම සෙට් නෑ හරිද? මෙහාවත් ඉන්න මෝඩ හාවා. අපි ෂේප් යන්නද? ෂේප් යන්නද බයිසිකලේ කරා. මේ ටික චෙක් කරන් යමුද ගයිස්? එතකොට අපිට ලේසි මේ නැත්නම් අරුවට බලයක් වෙනවා. එතකොට එන කේස් වෙනවා හරිද? දැන් අපි මේ ටිකට ගිහිල්ලා අපි හොයන් බඩු ටික හොයාගත්තාම අපිට පොඩ්ඩක් ලේසි අරුගෙන් බේරිලා ඉන්න. ඒකයි මම මේ කියන්නේ නැතුව වෙන එකකට නෙමෙයි. මේ මෙතන යාළුවෙක් ඉන්නවා දැන් ඌව බේර ගන්නත් ඕනේ. ඉස්සෙල්ලා මේ තියෙන බඩු ටික මොනවද කියලා හොයන් ඉමු. එතකොට ලේසියිනේ අපිට. ගැම්මට මොකුත් නෑ කියලා. මොකුත් නෑ කියලාද කියන්නේ කට්ටිය? ඔව් මොකුත් නෑ වගේ තමයි. නෑ බං බඩු නෑනේ බං මොකුත්. ඔයි. ඒකේ ගයිස් මොකුත් නෑ වගේ. හාවත් ආවා. ටේප් එක ඉතින් වැඩක් නෑ. ටේප් එක රෝල් කරලා කොහේ හරි තමයි ගහගන්න වෙන්නේ. මං ඉතින් කියන්නේ. ෂුවර් නෑ බං මේක පොඩි ළමයි පන්නවත් දන්නේ නෑනේ. අපි එන ලොකු උන් ඉතින් නේද බං. ගැම්මට මේකේ ෆොටෝ එකක් ගහගමු. මේ වගේ ෆොටෝ හතක් එකතු කරන්න තියෙනවා. මේ ටක් ගාලා අපි යට නම් මේකේ දෙක ඕනනම් කියන්න මං දෙකක් දෙන්න. එක ගේන්න කියන්න එපා එක ගේන්න බෑ. තේරුම් ගනි. එක ගේන්න බෑ. හරිද? ඇයි කියලා අහන්නත් එපා. මෙතන තියෙන ඇල්කොහොල් බෝතලේ. ඕක වටිනවා අපිට බේත් හදද්දි හරිද? අරූ නෑනේ පේන්නේ. අපි ෂේප් යන්. අරූ පේන්නේ නෑ. අපි ෂේප් යන් හරිද? ෂේප් යන්. ඕකෙන් වැඩක් නෑ අපිට අපි යන්. ඌ කැලේ මචං අපි යන් බයි යන්න. කැම මේක අපි දාගමු කුඩේට. ඊට පස්සේ අපි යමු මෙතෙන්ට හරිද? ෆාම් එකට දැන් මං යන්නේ මොකටද? පොල් ගන්නද මං අහන්නේ. අඩෝ ෆාම් එකට ආයෙ එන ගොම් බං මං. ෆාම් එකට ඇවිල්ලා වැඩක් නෑ බං. මේ ෆාම් එකේ ගන්න දෙයක් නෑ බං. අපි යන් කෙලින්ම මෙතෙන්ට. දැන් මුට මේ අමුතු බලයකුත් හම්බ වෙනවා. උඹලා බලන් ඉඳහල්ලකෝ. මං කිව්වේ මායාකාරී තමයි මේකේ ඉන්න ලොකුම හතුරා හරිද? මේ ලොකුම හතුරා හරිද? හොඳම නෙමෙයි ලොකුම හතුරා. මේ දැන් මූ දැන් මේ මුට දැන් අමුතු බලයක් හම්බ වෙනවා මේ. දැන් බලමු දැන් මුට හම්බෙන්න කරන්ට් බලයක් කියලා මං දැනගෙන ඉන්නේ. මං මේ කලින් ගහලා තියෙනවා ඒ කියන්නේ ඉර ගන්න. එකට වඩා වීඩියෝ කරන්න බැරි. කියන්නේ පැය භාගයක් ගියාට පස්සේ රෙකෝඩ් එක කැන්සල් වුණා. ඉතින් ඒකයි කලින්ම මං මේක දෙන්න බැරි වුණේ. ඉතින් දැන් මේක දැන් මේ මෙතන දැන් මේ මෙයා බලයක් දෙනවා මෙයාට. අපිට බඩු සෙට් එක වගේ. හොඳම පරිප්පුවක් සෙට් එක වගේ. මේ මෙතනින් අයින් කරලා අපි මේ යන් ටක් ගාලා නැත්තම් අපි නේන අමාරු වෙනවා මචං. කෙලින්ම මුකුත් නෑනේ බං. බ්‍රෝ බැන්ඩේජ් එක ඕන නෑ කියපන්කෝ. ආ බැන්ඩේජ් එක නම් තියෙනවා. නයිස්. බැන්ඩේජ් එක තියෙනවා කියන්නේ මරු. සේපේ කූඩේට දාලා අරු පේන්නේ නෑ. අපි සේපේ මේ පැත්තෙන් යමු. උත් එනවා අපි සේපේ මේ පැත්තෙන් යමු. මට ඕන භාණ්ඩයක් හම්බ වුණා. ඒක වටී. අපි වටෙන් පාරක් ගහලා මොකද එතකොට අපිට බඩු තියෙනවා නම් මොනවා හරි හොයාගත්ත හැකි. මුකුත් නෑ. මේ පැත්තෙන් මුකුත් නෑ. මේක ෆොටෝ එකක් ගහගන්නත් ඕනේ ගයිස්. මෙන්න මෙතන එකක් තියෙනවා. මේකේ ෆොටෝ එකක් ගහගමු. ගැම්මක් ගැම්මක් ඉක්මනට අපි මේක ගහන්න ඕනේ ගයිස්. මේ වෙලාවලුත් නෑ, වැඩක් තියෙනවා කරන්න. හරි ඒකේ වැඩක් නෑ. ඉතින් අපි ටක් ගාලා මේක ගහමු. මේ නැත්නම් බං මට මෙතන කාඩ්බෝඩ් තියෙනවා. කාඩ්බෝඩ් ඉතින් කොහේ හරි තමයි ගහගන්න වෙනවා. ඉතින් මෙතන කියන්න බෑ මට. නම් මං කියනවා. මෝඩ හිවලා ඌ නෑ, මෝඩ හිවලා. මෝඩ හිවලා නෑ. හරිද? බලන්න මේ වටේ පැත්ත බැලුවෙ නෑනේ. මට ඕන භාණ්ඩ තියෙනවා කරාමේ. ඔය කරාමෙන් ගොඩක් වටිනවා මචං. හරිද? ඉතින් කරාමේ මුකුත් තිබ්බට වැඩක් නෑ ෆියුස් එක නැත්තම්. හරිද? අර ෆියුස් එක නෑ කියලාද කියන්නේ. ඒ වගේ බං මටත් පේන්නේ. අම්මට සිරි වෙනවා, මේක යනවා, මේක යනවා, මට සිරි වෙනවා තව පොඩ්ඩෙන්. අම්මට සිරි වෙනවා, කොල්ලට සිරි වෙනවා ගයිස් තව පොඩ්ඩෙන් අපි සීපයන්. අපි සේප මේක මෙතනින් දාලා යන්ද මචං මෙතෙන්ට කනත්තේ පැත්තට යන් අපි. තියෙන බඩු ටික හොයාගත්තාම එන්න ලේසි. දැන් අපිට බේත් එක හදාගන්න පුළුවන්. ඒකයි මම මේ කනත්ත පැත්තට ආවේ. දැන් එතකොට කෙල්ලට බේත් එක දුන්නාම එකපාරක් ඉවර වෙනවනේ. මෙතනින් වැඩ ගන්න නැති එක මෙන්න මෙතනින් දාලා යන් අපි ෂේපේ. දැන් ඕන දෙයක් තියෙනවා අපි ඒක දැන් ගමු. මෙන්න මෙතන ගහේ තියෙනවා නැත්තම් අර පැත්තේ ගහකුත් තියෙනවා. ඌ වෙයි මේ පැත්තට අපි ෂේපේ මේක දාගෙන කැපෙමු. හරිද? මං කියන්නේ ඒක හොඳයි. අපි කොහාටද යන්නේ? මේ ෆාම් එකට යන්න ඕනේ. කෙල්ලගේ බේත් හදන්න යන්නේ ගයිස්. අපි ෂේපේ මේ දැන් යම් මේ ගණන් පාසි. පාසි නේ ගහක් මොනවා හරි පොත්තක් මං දන්නේ නෑ. ඉතින් මොන පෙත්තක්ද කියලා. පෙත්තක් නෙමෙයි බං පොත්තක්. සීපයන් සීපි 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 අර හාවා. හාවා නෙමෙයි ඒක කියන්නේ පොට්ට හාවා බං. ඇස් පේන්නේ නෑ ගොබ්බයාට. ආ මේක එකපාරක්වත් මැරෙන්නේ නැතුව ගහන්න බලමු ඉතින්. මම මේ ගොඩක් කාලයක ඉඳන් ගහලා තියෙන හින්දා ඉතින් එකපාරක්වත් මැරෙන්නේ නැති වෙන ගහන්න පුළුවන් වෙයි. හරි දැන් අපි සීපි ගිහිල්ලා මේ ටික හදාගමු. මේක දැන් මේකනේ තියෙන්නේ අනිත් පැත්ත හරවමු අපි. මොනාද බං කරන්නේ අනිත් පැත්ත හරවන් ඔක. කොහොමද බං මේක අනිත් පැත්ත දැම්මේ? ආ අනිත් ප්‍රින්ට් එක දැම්මේ නැද්ද? දාලා. හරි බැන්ඩේජ් එක ගානට දාගෙන තියෙනවා අපි ලස්සනට. අර උටත් ගයිස් මෙතෙන්ට එන්න පුළුවන් ඈ. ලේසි නෑ මචං උට මෙතෙන්ට එන්න පුළුවන්. වැරදි එකනේ බං දැන් මේ වැඩේ කප්පල් වෙනවා. ටක් ගාලා අපි යන්. හරි කෙල්ලට දැන් බේත් එක හැදෙන ගමන් තියෙන්නේ. හැදියම් බං ඕක ඉක්මනට එන වෙලා යනවා බං මෙතන. හැදියම් මට හැදුනා මරු භාණ්ඩේ. අපි දැන් ගිය මේ ටක් ගාලා කෙල්ලට දෙමු. ඒකේ කෑල්ල වගේ තමයි ඉතින්. මට ෆියුස් එක තියෙනවා ගයිස් මෙතන. ගැම්මක් ගයිස් මෙතන ෆියුස් එක තියෙනවා. ඒක වටිනවා අපිට. මේ අපි ටක් ගාලා යමු උඩට. උඩට ගොහිල්ලා ටක් ගාලා මේක කෙල්ලට දෙමු. අම්මට සිරි හරි කෙල්ලට දීලා මේ එතන වැඩ ටික ඉවරයි. අපි දැන් ෂේප් ෆියුස් එක ගමු මචං. ෂේප් ඔන්න අපි ටක් ගාලා ගිහලා ෆියුස් එක ගමු ගයිස් පල්ලෙහාන්. ටක් ගාලා වට කැරකිලා යන්නේ හදන්න. ටක්. ටක් ගාලා ගිහිල්ලා ෆියුස් එක ගමු ගැම්මට. ෆියුස් එක නියම් දැන් ගිහිල්ලා කූඩේකට දාගමු. කූඩේට දාගමු මට සිරි වෙනවා. මේක මෙහාට ඇවිල්ලා බං. කමක් නෑ ඔක එහෙනම් ගුඩ් බයි බං. අපි යන් බං. ආ මේක මම දැකලා අයියෝ. මං මේක ගයිස් සද්ද දාලා නෑනේ. ඒක හින්දා මට මේ ඌ ළඟට ආවත් ඇහෙන්නේ නෑ. ඒකයි තියෙන භයානකත්වය. ටක් ගාලා අපි වටයක් ගහලා සීපි කැපෙමු. උන් මෙහෙන් එනවා කියපන්කෝ. ඉඳපන් උඹට තියෙන. මෙහෙන් වටයක් ගහලා මෙහෙන් කැපෙමු. හරිද? මේ ඌ එන ගොන් කියලා මං දන්නවා. ඒ කියන්නේ මං ඉතින් කෙලින්ම ආයෙ මෙතනින් යනවා. ගැම්මට අපි යන් සර්කස් එකට. සර්කස් එකේ තියෙන්න ඕනේ බඩු ගොඩක්. මං දන්න විදිහට බඩු ටිකක් තියෙන්න ඕනේ. අපි මේක විනාඩි පැය භාගයක් විතර පුළුවන් මේ පැය භාගයකට කලින් ගහන්න බලමු කොහොම හරි ගහමු. දැන් මං මචං අපි මෙහෙන් යමු. ඉතින් උඹලා කැමති හොල්මන් ගේම් තියෙනවා. හොල්මන් ගේම් නෙවෙයි ඕන ගේම් එකක් කමෙන්ට් කරන් යන්න. ඔය කියන්නේ PUBG Call of Duty වගේ ඒවා නැතුව නිකන් නෝමලි ගහන්න පුළුවන් ගේම් ටිකක් කමෙන්ට් කරන් යන්න. මගේ ෆෝන් එක එච්චර හොඳ ෆෝන් එකකුත් නෙමෙයිනේ ගයිස්. දැන් මේ ෆියුස් එක දාන්න ඕනේ මෙතෙන්ට. ෆියුස් එක මෙතෙන්ට දාලා මේක අරින්න ඕනේ. නයිස්. අම්මට සිරි. හා මෙතන බං ඉඳලා තියෙන මං එන ගුඩ් බයි බං. ඌ එන ගොන් බං ඌට මුකුත් පේන්නේ නෑ. ඌ මේ දිශාවට එයි වගේ. ඌ ඒ පැත්තෙන් යද්දි අපි මේ පැත්තෙන් ගිහලා කීයද තියෙනවද කියලා පොඩ්ඩක් හොයලා බලමු. කීයද වටිනවනේ ගයිස් ඒක. මේ පැත්තේ ඩෙස්ක් එක තියෙන ඩෙස්ක් එකේ තියන්න ඕනේ මං කිව්වේ. ඩෙස්ක් එකේ තමයි තියෙන්නේ ගැම්ම. මං මට මෙතනක් තියෙනවා ගම් එක. ඉතින් ගම් එක වැඩක් නෑ. අයියෝ අපිත් තියෙන ගොම්බන් ගම් එකෙන් මොනා කරන්නද කියන් ගම් එක වැඩක් නෑ. මේක මෙතෙන්ට දාගෙන ෂීපි දැන් කියතක් තියෙනවා. අපි දැන් ඇතුළට ගිහලා ඇතුළේ මොනවා හරි තියෙනවා කියලා ටෙස්ටිං පාරක් දාලා බලමු. ටෙස්ටිං නෙමෙයි බං සර්ච් පාරක් දාලා බලමු බං. ට වලහන් ගැම්ම ජෝකරයා කට ඇතුළට යන්න තියෙන්නේ. අම්මට සිරි දෑකැත්තක් තියෙනවා. ඕක වටිනවා. අපි තව මොනවද තියෙන්නේ? අම්මට කුසලානයක්. අම්මට කුසලානයක් නෙමෙයි බං මට කුසලානයක්. ගැම්මට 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 නෑ කුසලානේ නෑ අරුත් එනවා. දැක්කේ නෑ දැක්කේ නෑ දැක්කේ නෑ. අපි මේ පැත්තෙන් ෂීපි කැපෙමු. ඌ දැක්කේ නෑ. ඌ එන ගොන් උඩට යනවා. එනම ගොබ්බෙක්. ඌ උඩට යද්දි මං මෙහෙම යනවා. හරි තව පොඩ්ඩක් අර කරන්ට් එක ඇවිදලා මං සෝ වෙනවා. ඔය දුන්නේ අපි ෂීපි කැපෙමු. අපි මේක නම් මේ ටක් ගාලා ඉවර කරන්න පුළුවන් වෙයි. මේ බඩු ටිකත් ලේසියෙන්ම හම්බුණා. ඒක හින්දා අවුලක් නෑ. මේ දැන් ෂීපි යන් කනත්ත පැත්තට. කනත්ත තමයි දැන් වැඩ ටික තියෙන්නේ. හරිද? කනත්තට යන් ගැම්මට කනත්තට යන්. ඉතින් ඔන්න ගගන උඹට ඉතින් මං සාධාරණයක් කරනවා. උඹට මේ ගේම් ප්ලේ එක ගේනවා. ඉතින් ලයික් එකක් කරලා ලයික් දාලා කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් උඹලා එහෙම දාද්දි තමයි ඉතින් අපිටත් වීඩියෝ ගේන්න ආසාවක් තියෙන්නේ. හරිද? මට ඔන්න ගගන යාළුවේ මං ඔයාගේ ආසාවත් ඉෂ්ට කරා. එන ආසාවෙන් හිටියේ මේ ඕනි කිය කියා හිටියේ මේ දැන් මේ ගහ කපා ගත්තා. ඔතන මේ වීඩියෝ කෑලි පෙන්නුවා මං ඔයා බලන්නේ නෑ මේ වීඩියෝ එක දික් වෙන හින්දා ඔයාලා ඉතින් ගේම් එක ඩවුන්ලෝඩ් කරන්න MB 100 ගානයි වෙන්නේ. මෙතන තියෙන ගල් බෝලේ ඕක වටිනවා. අඟුරු තමයි නැත්තේ. අඟුරු නෙමෙයි ලයිටර් යන්නේ. ලයිටර් යන්නේ නෙමෙයි බං ඒක මොකද්ද මන් දන්නේ මන්ද. හරි ෆොටෝ තුනයි තව මන් දන්නවා තව එකක් තියෙන තැන. මේක එන ගොබ්බෙක් බෝ ඔකට පේන්නේ නෑ. මං ඔහොම ළඟින් ගියොත් ඌට පේන්නේ නෑ. මං කිව්වේ අනේ ඌ දැකලා. උඹ දැක්කම මං කම්පා වෙනවද මල්ලි? ඌ එහෙන් එද්දි අපි මෙහෙන් යන් බං. ඌ එන ගොබ්බයි බං. මං මොනා කරන්නේද ඉතින් ඒකට? ඌ ගොබ්බයි කියලා අපි මැරෙන්නේ නැති ගියහන්කෝ. මේ පැත්තේ තියෙන වැඩ ටික අපි ටක් ගාලා කරගන්න ඕනේ. හරි දැන් මේ කැත්තක් අරන් දැන් මං යන්නේ වත්තට. වත්තට නෙමෙයි බබු. කැත්තක් අරගෙන මොකටද වත්තට යන්නේ කියන්නේ මෙතන අල ගෙඩියක් තියෙනවා. අල ගෙඩිය ඉතින් මට කියන්න බෑ මුකුත්. හරිද? කියන්න නෑ. මේ මෙතන තියෙන ෆොටෝ එක ගහගමු ගැම්මට. ආ මට ඉතින් ගැම්මට ඇස් දෙක කුපිත වෙලා ගිය එක නම් ගැම්මට මචං අපි මේකේ ෆොටෝ එකකුත් ගහගත්තා. අපි යම් මචං මේ මට වැඩි ඉතින් කටහඬ මචං සද්දේ නැති වුණොත් තරහ වෙන්න එපා මල්ලි. මේ මල්ලි කට්ටිය මේ. මොකද ගයිස් මේ මට වැඩි කියන්නේ මයික් එකක් නෑ. මං දැන් ළඟදි මයික් එකක් ගන්න ඉන්නේ. බලමු මයික් එකකුත් දාමු. මේ මේ ටිකත් කපා ගත්තා ගැම්මට මියා. ශේපයන් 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 මේ හත්තත් ඕනේ වෙනවා. අපි මෙතන තියෙන බඩු මොනවද කියලා බලන් ඉමු ඉස්සෙල්ලා. මුකුත් නෑ. අඩෝ මරු පොට් එකේ. අපි මේ උඩවත් බලමු මොනවා හරි තියෙනවද කියලා දැනගන්න එක හොඳයිනේ. දෙන්න can එකක් ඕන වෙනවා. Can එක නෑ වැඩි කියන්නේ. අර මං මේ බඩු මොනවා හරි තියෙනවද කියලා හොයන්න බාන්න අපිට ඕන වෙනවනේ ගයිස්. හරි තිබ්බොත් ළඟපාත ලේසි ඈ. මෙතනම දැන් තිබිලා can එක හම්බුනොත් එහෙම පට්ටා. ඉතින් ඒක ඉතින් ආයේ එහෙම හම්බෙන්නේ මම ඒක දන්නවා. මේ අර උඩ තියෙනවා නිකන් ජෙට් එක ගියපු පාරක් එහෙම. කෝ බං? අර හරි. පට්ට ඉතින් ඈ. අපි මේක අරගමු. අර මේ දොර අරගෙන මේ අපි යන් දැන්. අරු වෙනකොට බයි ඌ නම් පේන්නවත් නෑ. අපි මේ වටයක් ගහලා වත් යමු. ගැම්මක්. අපි මේ පැත්තෙන් යන් ගැම්මටම. ඉතින් මේ හත්තත් අපි දාගමු. හත්තත් දාගෙන කම්බියක් දාගමු. ගැම්මක් අපි කෙලින්ම සර්කස් එකට ගියේ මොකටද දැන් මං? මං එන ගුබ්බයි. නෑ ඔන්න නෑ සර්කස් එකේ අර හතු එක බිමින් දාගමු අපි. එතකොට අපි ලේසියිනේ. මේ සර්කස් එක ඔය හතු ඕන වෙන්නේ සර්කස් එකේ වැඩකට. බලපන් දැන් මං හෙන ගොනා වගේ උගුලක් පාවිච්චි කරා මාත් වෙන ගොම්බා. කෙලින්ම මචං මේක අරගෙන බිමින් දාගමු. ගල් බෝලේ අරගෙන බිමින් දාගමු. ආයෙ අපි දැන් කානුව පැත්තට යමු. කානුව පැත්තට වැඩක් තියෙනවා කරගන්න. ඒ ටිකත් කරගෙන ආපුවම මට එන්න ලේසි. මේ කානුව බඩ්ඩක් තියෙන ඒක හොයාගන්න ඕනේ. කානුවේ තියෙයිද දන්නේ නෑ. ෂුවරුත් නෑ බලමු. මේ අර අර හාව ළඟට ආවොත් ගයිස් අපිට පාවිච්චි කරන්න තියෙන්නේ දැන් උඹට මං දාලා පෙන්නන්නද? හාව ළඟට ආවොත් ඔක දාන්න තියෙන එතකොට ඇලෙනවා දැක්කද? ඌ ඇලෙනවා දැන්. ආ ඒකට තමයි උගුල් තියෙන්නේ හරිද? ෂේපයන් ආ මෙතන කානුව අස්සේ රිංගලා යන් ගයිස් ඒක අපිට ලේසි. ගැම්මට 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 යන්. ගැම්මට අපි යන්. ගැම්මට ගයිස් මේ මෙතෙන්ට මේ ඕක දාන්න තියෙන්නේ නැත්තම් එහෙම අපි ඉතින් සම්බෝල වෙනවනේ ඔයාලා දන්නවනේ අපි සම්බෝල වෙනවා කියලා ඔතෙන්ට. ගියාම අපි ජීපි දැන් පල්ලෙහාට බලමු. දැන් උටත් මෙතෙන්ට එන්න පුළුවන්. හරි. අපි හොයාගත්ත තැන වුණා රහසිගත වෙන්නේ නෑ මේක. උටත් එන්න පුළුවන්. ඉතින් උත් එනවා මේ ඉතින් මගෙන් බඩක ඒ හින්දා ඔයාලා පරිස්සම් වෙන්න කියලා මතක් කරනවා. අපි මේකේ උඩට නගගමු. මේ තියෙන වෙනම පොට් එකක්. හරිද? මෙතන මොනවා හරි තියෙනවද කියලා අපි හොයලා බලමු. ආ මට භාණ්ඩයක් හම්බුණා, භාණ්ඩයක් හම්බුණා. මෙතන මොනවා හරි තියෙනවද? නෑ නේ. මුකුත් නෑ. එතට යන්න බෑ. ආ මට මේ පැත්තෙන් දොර ඇරෙනවා දැක්කා මේ. දැන් ඔය මේ අර මේ කරාමෙත් ගේන්න තිබ්බේ. කරාම නම් කොහෙද දාලා.